ගයායේ කකා වැටි කකා වගේ එකට හිටි එක පවුලේ උපන් ලෙසේ බල ආරක්ෂා නාස්ලනුව දමනවාලු කරත්තයක බඳිනවාලු අපට හිටිය ලපටි කැකුළු නාඹර වාසා මුගේ අතල්ලක ගන්නට රේවී අලගලවා අතේ තියා උඹ නටවයි ඒ ළමයා අනවාලා ගන්න ගන්න බන්දන නීති මේ තමයි අලුතෙන් එනු කරගත් එක කකා වැටි එක වගේ එකට